මතෙව් 27. පහන් වූ කල සියලු නායක පූජකවරුද ප්‍රජා මූලිකයෝද ජේසුස් වහන්සේ මරණයට පත් කරන පිණිස උන්වහන්සේට විරුද්ධව මන්ත්‍රණය කළහ. ඔහු උන්වහන්සේට විලංගුලාගෙන ගොස් ආණ්ඩුකාර පිලාත්ට බාර දුන්න. උන්වහන්සේ පාවා දුන් ජූදස් උන්වහන්සේ වරදට පත් කරනු ලැබූ බව දැක ශෝකයෙන් පිළි රිදී මිල 30 නායක පූජකවරුන්ද ප්‍රජා මූලිකයින්ද වෙත ආපසුගෙන ගොස් නිදොස් කෙනෙකු මරණයට පාවා දීමෙන් මම පව් කෙලිමි කීය. එහෙත් ඔව්හු එයින් අපට කමක් නැත, ඔබම එය බලාගන්න කීහ. එවිට ඔහු ඒ රිදී මිල සුද්ධස්ථානයේ විසිකොට දමා නික්ම ගොස් එල්ලී මලේය. නායක පූජකවරු ඒ රිදී මිලගෙන මේවා ලේ මිල බැවින් දේවමාලිගාවේ මුදල් ගබඩාවට දැමීම යුතු නැත ඊ කීහ. එසේ කියා ඔහු මන්ත්‍රණය කොට විජාතීන් සඳහා සුසාන භූමියක් වන පිණිස ඒ මුදලින් කුඹල් කෙත මිලදී ගත්ත. එහෙන් අද දක්වා ඒ කෙතට ලේ කෙතයයි කියනු ලැබේ. මෙසේ දිවැසිවර ජෙරමියාගේ කීමක් සැබෑවිය. එනම් යම්කිසි කෙනෙකුගේ වටිනාකමේ හැටියට ඊශ්‍රායල් ජනතාව අතර සම්මතව තිබූ මිලය වන රිදී මිල 30 ස්වාමින් වහන්සේ මට අනදුන් පරිදි කුඹල් කෙත සඳහා දුනිමි යනුයි. ජේසුස් වහන්සේ ආණ්ඩුකාරයා ඉදිරියෙහි පෙනී සිටසේක. ඔබ ජුදෙව්වන්ගේ රජද? ජී. ඔහු උන්වහන්සේගෙන් ප්‍රශ්න කළේය. එසේ කියන්නේ ඔබය? ජී. ජේසුස් වහන්සේ උත්තර දුන්සේක. නායක පූජකවරුන්ද ප්‍රජා මූලිකයන්ද උන්වහන්සේට වරද තැබූ විට උන්වහන්සේ කිසි උත්තරයක් නොදුන්සේක. එවිට පිලාත් මොවුන් ඔබට විරුද්ධව නගන චෝදනා ඇසෙන්නේ නැද්ද? ඊ ඇසීය. එහෙත් ජේසුස් වහන්සේ එක වචනයකින් පමණවත් උත්තර නොදුන්සේක. එබැවින් ආණ්ඩුකාරයා අතිශයින් මවිත විය. මංගල්‍යයේදී ජනතාව ඉල්ලා සිටින සිරකරුවෙකු ආණ්ඩුකාරයා විසින් නිදහස් කර හරිනු ලැබීමේ සිරිතක් තිබිණි. එකල්හි ජේසුස් බරබ්බස්යයි නම් දරු ප්‍රසිද්ධ සිරකරුවෙක් විය. එහෙයින් සෙනග රැස්සූ විට මා ඔබට කවරෙකු නිදහස් කර දෙනවාට ඔබ කැමතිද? බරබ්බස් කියන ජේසුස්ද, නැතහොත් ක්‍රිස්තුස් කියන ජේසුස්ද? කී පිලාත් ඔවුන්ගෙන් ඇසීය. එසේ ඇසුවේ ඔවුන් ඊර්ෂ්‍යාවෙන් උන්වහන්සේ පාවා දුන් බව පිලාත් දැන සිටි හේයිනි. තවද ඔහු විනිශ්චයාසනයෙහි සිටියදී ඔහුගේ භාර්යාව ඒ නිදොස් මනුෂ්‍යයාට කිසිවක් නොකරන්න, ඊරෑහු නිසා මම සීනියකින් බොහෝ දුක් විඳෙමි ඊ පිලාත්ට කියා යව්වාය. එහෙත් නායක පූජකවරුද ප්‍රජා මූලිකයෝද බරබ්බස්ම ඉල්ලන්ටත් ජේසුස් වහන්සේ නසාලන්ටත් ජනකාය කැමති කරවා ගත්ත. ආණ්ඩුකාරයා ඔවුන්ට උත්තර දෙමින් මේ දෙදෙනාගෙන් කවරෙකු මා ඔබට නිදහස් කර දෙනවාට කැමතිද? ඊ ඔවුන්ගෙන් ඇසීය. බරබ්බස්! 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 යයි ඔවුහු කීහ. එසේනම් ක්‍රිස්තුසය කියන ජේසුස්ට මා කුමක් කරන්නද? ඊ පිලාත් ඔවුන්ගෙන් ඇසීය. ඔව් කුරුසිය නගසන්න! ජී සියල්ලෝම එක හඬින් කීහ. එවිට ඔහු මන්ද? මොහුමන අපරාධයක් කළේද? ඊ ඇසීය. එහෙත් ඔහු කුරුසියෙන් නගසන්න! ඔහු කුරුසියෙන් නගසන්න! ඊ ඔහු වැඩි වැඩියෙන් හඬ නගමින් මොර ගැසූහ. මෙසේ කෝලාහලයක් හටගනු මිස තමාගේ ප්‍රයත්නෙන් වැඩක් සිදු නොවන බව දුටු පිලාත් වතුරගෙන ජනකාය ඉදිරියේ අත්සෝදමින් මේ මිනිස්යාගේ ලේ ගැන මම නිදොස්ය, ඔබම වග බලා ගන්න ඊ කීය. මුළු සමූහයා උත්තර දෙමින් ඔහුගේ ලේවල ඵල විපාකය අප පිටද අපේ දරුවන් පිටද වේවා ඊ ක
කීහ. එකල පිලාත් ඔවුන්ට බරබ්බස් නිදහස් කර දුන්නේය. එහෙත් ඔහු ජේසුස් වහන්සේට තලවා කුරුසියෙහි ඇන ගැසීමට බාර දුන්නේය. එකල ආණ්ඩුකාරයාගේ මුරසෙබළෝ ජේසුස් වහන්සේ ප්‍රිටෝරියම් නම් රජවාසලට ගෙන ගොස් මුළු සේනාංකය උන්වහන්සේ වෙත රැස් කළහ. ඔවුහු උන්වහන්සේගේ ඇඳුම් ගලවා දමා නීල රක්ත සලුවක් උන්වහන්සේට ඇන්දෙව්වෝය. තවද ඔවුහු කටුවටුන්නක් ගොතා උන්වහන්සේගේ හිස මත තබා බට දණ්ඩක් දකුණතට දී උන්වහන්සේ අභිමුවෙහි දන නමා කියා උන්වහන්සේට සරදම් කළ. ඔහු උන්වහන්සේට කෙල ගසා බට දණ්ඩගෙන උන්වහන්සේගේ හිසට ගැසූහ. මෙසේ ගැරවුම් කළ පසු ඔහු උන්වහන්සේට ඇඳු සලුව ගලවා උන්වහන්සේගෙම ඇඳුම් අඳවා උන්වහන්සේ කුරුසියෙහි ඇන ගසන පිණිස ගෙන ගියහ. ඔවුන් නික්ම යද්දී සීමොන් නම් කිරේනී මිනිසෙකු සම්බ වී උන්වහන්සේගේ කුරුසිය උසුලාගෙන යන්න ඔහු ඔහුට බල කළහ. ඔහු කපාල පිටි යන අර්ථ ඇති ගොල්ගොතා නම් ස්ථානයට පැමිණ තික්ත මිශ්‍ර කළ මුද්‍රික පානය උන්වහන්සේට බොන්න දුන්න. උන්වහන්සේ එය දිවගා බලා බොන්න අකමැති වූසේක. උන්වහන්සේ කුරුසියෙහි ඇන ගැසූ පසු ඔහු උන්වහන්සේගේ ඇඳුම් දාදු දමා බෙදාගත්. ඔහු එහි හිඳගෙන උන්වහන්සේ මුර කළහ. තවද මොහු ජුදෙව්වරුන්ගේ රජවන ජේසුස් ය කියා උන්වහන්සේ පිළිබඳ චෝදනා පත්‍රය ලියා උන්වහන්සේගේ හිසට ඉහලින් තැබූහ. එවිට සොරු දෙදෙනෙක් එක්කෙනෙක් දකුණු පසෙහිද එක්කෙනෙක් වම් පසෙහිද උන්වහන්සේ හා සමග කුරුසියෙහි ඇනගසනු ලැබූහ. මග යන්නෝ තමන් හිස් වනවනා උන්වහන්සේට නින්දා කරමින් දේව මාලිගාව කඩා දමා තුන් දවසකින් ඒ ගොඩනගන ඔබ ඔබම ගලවා ගන්න ඔබ දෙවියන් වහන්සේගේ පුත්‍රයා නම් කුරුසියෙන් බැසෙන්න ඊ කීහ. එම අයුරින් නායක පූජකවරුද විනයදරයන් හා ප්‍රජා මූලිකයන් සමග උන්වහන්සේට කවටකම් කොට මොහු අනුන් ගැලවුවේය. දැන් තමාටම ගැලවෙන්ට නොපුළුවන. මොහු ඊශ්‍රායෙල් වරුන්ගේ රජ නොවේද? එසේ නම් දැන් කුරුසියෙන් බසීවා. එවිට අපි මොහු විශ්වාස කරන්නෙමු. මොහු දෙවියන් වහන්සේ විශ්වාස කරන්නේය. උන්වහන්සේ ඔහුට ප්‍රියමනාප සේක් නම් දැන් ඔහු මුදාහරින සේක්වා. මන්ද මම දෙවියන් වහන්සේගේ පුත්‍රයා වෙමි. මොහු කීවේය. ජී කීහ. උන්වහන්සේ සමග කුරුසියෙහි ඇනගසනු ලැබූ සොරුද එසේම උන්වහන්සේට නින්දා කළහ. මද්දහනේ සිට අපර භාග තුන දක්වා රට පුරා තද අන්ධකාරයක් පහළ විය. තුනට පමණ ජේසුස් වහන්සේ එලි එලි ලමා සබක්තානි කියා මහා හඬින් මොර ගැසූහ. එහි අර්ථය මාගේ දෙවියනි, මාගේ දෙවියනි, ඔබ මා අත්තරියේ මක් නිසාද යනුයි. ඒ සිටියවුන්ගෙන් සමහරෙක් ඒ අසා මොහු එලිසාම තන්නේය ඒ කීහ. එකෙනෙහිම ඔවුන්ගෙන් එක්කෙනෙකු දිවගොස් මූදු හත්තක්ගෙන ඇඹුල් මිදි යුසවල පොඟවා බට දණ්ඩක ගසා උන්වහන්සේට බොන්න දුන්නේය. සෙස්සෝ කතාකොට නිකං ඉන්න, මොහු ගලවන්ට එලියා එන්නේ දැයි බලමු ඒ කීහ. ජේසුස් වහන්සේ යලිත් මා හඬින් හඬගා අපවත් වී වදාළසේක. දේවමාලිගාවේ තිරය ඉහළ පටන් පහළ දක්වා දෙකඩව ඉරුණේය. ඔළුව කම්පා විය. කිරිකුළු දෙදරිණි. සොහොන් ගෙවල් විවර විය.
දිවංගත සුද්ධවරයෝ උත්ථාන කරනු ලැබුවහ. උන්වහන්සේගේ පුනරුජ්ජීවනයෙන් පසු ඔවුහු සොහොන් ගෙවලින් නික්ම සුද්ධ නුවරට ඇතුළුව බොහෝ දෙනෙකුට පෙනුනාහ. ශතාධිපතියාද ඔහු සමග ජේසුස් වහන්සේ මුරකරමින් සිටි අයද පොළෝ කම්පාවත් සිදු වූ දේ දැක ඉතා බියපත්ව, "සැබවින්ම මේ මනුෂ්‍යයා දෙවියන් වහන්සේගේ පුත්‍රයාය" යී කීහ. ගලීලයේ සිට උන්වහන්සේ කැටුවවුත් උන්වහන්සේට ආවතේව කළ බොහෝ කාන්තාවෝද එහි දුරින් සිට බලා සිටියහ. මග්දලායේ මරියාද, ජාකොබ්ගේ සහ ජෝසෙප්ගේ මව වූ මරියාද, සෙබදීගේ පුත්‍රයන්ගේ මවද ඔවුන් අතර වූහ. සවස් වූ කල ජේසුස් වහන්සේගේ ගෝලයෙකුව සිටි ජෝසෙප් නම් ධනවත් මනුෂ්‍යයෙක් අරිමාතියේ සිට අවුත් පිලාත් වෙත ගොස් උන්වහන්සේගේ මෘත ශරීරය ඉල්ලීය. එවිට පිලාත් එය බාර දෙන්න අනකලේය. ජෝසෙප් ඒ මෘත ශරීරය ගෙන පිරිසිදු හනරෙද්දකින් වෙලා පර්වතෙහි කප්පා තිබුණු තමාගේම අලුත් සොහොන් ගැබෙහි තබා එහි දොරකඩට විශාල ගලක් පෙරලා තබා යන්න ගියේය. මග්දලායේ මරියාද, අනිත් මරියාද එතැන සොහොන්ගේ ඉදිරියෙහි හිඳගෙන උන්හ. පසුදා, එනම් සිකුරාදාට පසුදා, නායක පූජකවරුද පරිසිවරුද පිලාත් වෙත රැස්ව, "ස්වාමීනි, ඒ වංචාකාරයා ජීවත්ව සිටියදී මම 3 දවසකට පසු මරණින් උත්ථාන වන්නෙමි" කී බව අපට මතකය. එහෙන් 3 වන දවස දක්වා සොහොන්ගේ ආරක්ෂා කරන්න අනදුන මැනවි. නැතහොත් සමහර විට ඔහුගේ ශ්‍රාවකයන් අවුත් ඔහු සොරාගෙන ගොස් ඔහු මරණින් උත්ථාන වී යයි සෙනඟට කියනු ඇත. මෙසේ අවසාන වංචාව මුල් වංචාවට වඩා මහත්වන්නේය." ඒකීහ. "උවමනා නම් මුර කණ්ඩායමක් රැගෙන ගොස් සුවන හැකි පමණ සුරක්ෂිත කොට තබන්න." ඒ පිලාත් ඔවුන්ට කීය. ඔවුහු ගොස් සොහොන් ගලපිට මුද්‍රාව තබා මුර කණ්ඩායම එහි සිටුවා සොහොන්ගේ සුරක්ෂිත කළහ.